සුබ දවසක් ඔයාලා හැම දිනෙකටම අදත් හැමෝම අයිබෝන් කියලා පිළිගන්නවා අපිට ටෙක්කල්ගේ YouTube channel එකකින් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් අද මේ වීඩියෝ එකකින් අපි කතා කරන්න යන්නේ ස්මාර්ට්ෆෝන් එකකින් වීඩියෝ එඩිට් කරන අයට යූස් කරන්න පුළුවන් හොඳම වීඩියෝ එඩිටර් එකක් ගැන. ඒ වගේම මේ වීඩියෝ එඩිටර් එකෙන් අපි වීඩියෝ එකක් එක්ස්පෝර්ට් කරද්දි කිසිම වෝටර්මාර්ක් එකකුත් වදින්නේ නැහැ. එහෙනම් ඉතින් අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු මේ වීඩියෝ එඩිටිං ඇප් එක මොකක්ද කියලා. ඉතින් මේ වගේ වීඩියෝස් වලට කැමති කෙනෙක් නම් අනිවාර්යෙන්ම subscribe කරන්න අපේ channel එක. ඒ වගේම notification bell icon එක click කරන්න. එතකොට පුළුවන් වීඩියෝ එකක් දාපු ගමන් ඔයා ගාවට notification දෙන්න ගන්න. ඉතින් මේ වීඩියෝ එඩිටිං app එකේ නම තමයි InShot කියන්නේ. ඉතින් ඔයාලට පුළුවන් Google Play Store එකට ගිහිල්ලා මේ InShot app එක ලේසියෙන්ම download කරගන්න. download කරගෙන open කරාම මුලින්ම ඔයාලට ඒවි agree කියලා දෙන්න පොඩි notification එකක්. ඉතින් මෙතනදී ඔයාලට පුළුවන් ඔයාලට agree කියන එක එතනින් agree ලබා දෙන්න. හරි ඊට පස්සේ ඔයා එනවා මේ විදිහේ window එකකට. මෙතනදී ඔයාලට වීඩියෝ එකක් තමයි edit කරගන්න ඕනේ. ඉතින් ඔයාලට පුළුවන් වීඩියෝ කෙනෙක් click කරන්න. click කරාම ඔයාගෙන් ආයෙත් allow කියලා එකක්. ඒකට allow දුන්නාම ඔයාගේ media library එක මේ විදිහට ගෙනවා gallery එක මේ විදිහට වැටේවි. ඉතින් මෙතනදී ඔයාලට පුළුවන් ඔයාගේ main video clip එක මෙතනින් තෝරලා ලබා දෙන්න මේ video editing app එකට. ඉතින් මම මෙන්න මේ විදිහට මං ගාව තියෙන දැනට use කරන්න පුළුවන් video clip එකක් ලබා දෙන්න. හරි ඉතින් video එකක් import කරාම ඔයාලට මුලින්ම මේ විදිහේ පොඩි මේගොල්ලෝ මේ video editing app එක use කරන විදිහ පොඩි guide එකක්. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට ඒව පොඩ්ඩක් බලන්න. ඉතින් මෙතනදී ඔයාලට පුළුවන් මේ විදිහට අදාළ timeline එක move කරන්න මේ විදිහට drag කරලා ඒ වගේම මේක මේ විදිහට zoom in කරගන්න පුළුවන්. ඔයාගේ ඇඟිලි දෙකෙන් මෙන්න මේ විදිහට drag කරලා ඒ වගේම zoom out කරගන්නත් ඔයාලට මෙන්න මේ විදිහට හැකියාව තියෙනවා. ඉතින් මෙතනදී මුලින්ම තියෙනවා මේ විදිහට canvas කියලා පොඩි icon එකක් ඔයාලට පේනවා මේ විදිහට කොනේම තියෙනවා. ඉතින් මේකදී ඔයාලට පුළුවන් ඔයාලට අවශ්‍ය aspect ratio එකක් මේ වීඩියෝ එකට ලබා දෙන්න. ඉතින් ඔයා YouTube වීඩියෝ එකක් edit කරන YouTube එකට වීඩියෝ දාන කෙනෙක් නම් ඔයාලට පුළුවන් මේ 16:9 කියන මේ aspect ratio එක තෝරගන්න. තෝරගෙන මම මේ විදිහට මෙතනදී plus mark click කරනවා. ඒ වගේම ඊළඟට තියෙන music කියලා එකක්. මෙතනදී ඔයාලට පුළුවන් අදාළ music එකක් මේකට add කරගන්න. ඉතින් මම මෙතනදී music add කරන්න යන්නේ නැහැ. මොකද copyright වදින නිසා මං ගාව දැන් තියෙන music මේකට add කරනවා. ඊළඟට පුළුවන් sticker එකක් මෙතනින් add කරගන්න. මේ විදිහට ගොඩක් stickers තියෙනවා. මේ විදිහට ඔයාලට පුළුවන් මේ කැමති sticker එකක් මේකට add කරගන්න. ඊළඟට තියෙනවා text කියලා එකක්. text කියන එකේ ඔයාලට පුළුවන් කැමති text එකක් මෙතනට ලබා දෙන්න. දැන් මම මෙතනදී text කියලාම ලබා දෙන්න. ඊට පස්සේ මෙතනින් ඔයාලට පුළුවන් මේකේ color එක change කරගන්න. මෙන්න color අවම click කරලා මෙන්න මේ විදිහට. ඒ වගේම යට තවත් ඔයාලට පේන මේ විදිහට textures ටිකක් තියෙනවා. අපේ text එක ලස්සන කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට. ඒ වගේම border එකක් දාගන්න පුළුවන්. border එකේ size එක වෙනස් කරන්න පුළුවන්. border color එක change කරන්න පුළුවන්. මෙන්න මේ ඊළඟට මෙතන තියෙන border කියන එකේ ඊට පස්සේ shadow එකක් ලබා දෙන්න පුළුවන්. shadow එකේ පැත්ත මේ විදිහට වෙනස් කරන්න පුළුවන්. x එක කොයි විදිහට එන්නද y එක කොයි විදිහට එන්නද. ඒ වගේම opacity එක වෙනස් කරන්න පුළුවන්. මේ යට තියෙන bar එක change කරලා label කියන එකට ගියහම මෙතනදී අපිට කැමති label එකක් මෙන්න මේ විදිහට ලබා දෙන්න පුළුවන්. මේ විදිහට ගොඩක් කියන්නේ සාමාන්‍යයෙන් තියෙන labels 10ක් විතර මෙතනින් ඔයාලට කැමති label ලබා දෙන්න පුළුවන්. label color එකක් වුණත් මෙතනදී ලබා දීමේ හැකියාව තියෙනවා. ඊළඟට තියෙන opacity කියලා එකක් මෙතනදී නම් ඔයාලට සරලව text එකේ opacity එක ටක් ගාලා වෙනස් කරගන්න පුළුවන්. හරි ඉතින් මෙන්න මේ color කියන මෙන්න මේ window එකේ තියෙන sub window ටික ඔන්න ඔය විදිහට තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊළඟට තියෙන මේ විදිහට font change කරන්න පුළුවන් fonts ටිකක් ඔයාලට පුළුවන් මෙතනින් කැමති font එකක් use කරන්න මේ වැඩේට. ඊළඟට තියෙන align menu එක. මෙතනදී ඔයාලට කැමති විදිහට මේ text එක align කරගන්න පුළුවන්. ඒ වගේම text size එක වෙනස් කරන්න පුළුවන්. text එක අතර තියෙන space වගේම ඉතින් මෙතනදී ඔයා පේලියට වගේ type කරනවා. ඒ කියන්නේ ඡේදයක් වගේ type කරනවා නම් ඒ ඡේදේ තියෙන පේලිය අතර space එකත් මේ අන්තිම එකෙන් වෙනස් කරන්න පුළුවන්. ඉතින් මෙතනදී මම ඡේදයක් type කරලා නැති නිසා තමයි මට මේ විදියට මේක change වෙන්නේ නැත්තේ. ඊළඟට මෙතනින් ඔයාලට කැමති effect එකක් ලබා දෙන්න පුළුවන්. ඒ වගේම loop වෙවි තියෙන ඕන නම් loop effect තියෙන මේ විදියට. ඉතින් මේ loop effect එකේ time එක ඒ වගේ දේවල් ඔයාලට පුළුවන් මෙතනින් මේ උඩ බටන් settings මේ දෙකක් උඩ එකක් මේ විදියට ගියාම මෙතනින් වෙනස් කරගන්න. ඉතින් මම මෙතනදී කිසිම එකක් ලබා නොදී ඉන්න. ඊට පස්සේ මම මේ හරි ලකුණ click කරනවා. ඉතින් ඊට පස්සෙත් ඔයාලට යනවා මේ පළවෙනිටම ආපු කෙනෙක්ට නම් මේ විදිහට ගයිඩ් එකක් එනවාට පුළුවන් මේ ගයිඩ් එක කියවන්න නැත්නම් නිකන් එන්නත් පුළුවන්. ඉතින් මේ ටෙක්ස්ට් ලේයර් එක කොච්චර දුරට ඔයාලට එන්න ඕනද කියලා මෙන්න මෙතනින් සිලෙක්ට් කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලට පේන පොඩි ත්‍රිකෝණයක් නේ පොඩි ඊතලයක් තියෙනවා. මේක මේ විදිහට ඩ්‍රැග් කරාම ඔයාලට අවශ්‍ය තරම් දුරට මේකේ ඩියුරේෂන් එක වැඩි කිරීමේ හැකියාව තියෙනවා.
ඒ වගේම මෙතනින් ස්ප්ලිට් කියන එක ක්ලික් කරාම මේක ඔයාලට පුළුවන් ඕනනම් අදාළ ටික කට් කරගන්න වගේ දේවලුත් කරන්න. ඒ වගේම මේ අදාළ කොටස ඩිලීට් කරන්න ඕන නම් මෙතන මේ ඩිලීට් කියන එක දුන්නාම ලේසියෙන්ම ඩිලීට් කරගන්න පුළුවන්. නැවතත් එඩිට් කරන්න ඕන නම් එඩිට් කියන වින්ඩෝ එකට යෑමේ හැකියාව තියෙනවා. ඒ වගේම මට මෙතනදිත් අවශ්‍ය ස්ටිකරයක් වුණත් ඉදිරියට ඇඩ් කරගන්න පුළුවන්. මට පේනවා ඒ වගේම මෙතනින් මේ විදිහට රීසයිස් කරන්න රොටේට් කරන්න වගේ දේවල් පුළුවන්. මෙන්න මෙතන මේ තියෙන ඊතලයේ ක්ලික් කරලා ඒ වගේම මේක ෆ්ලිප් කරන්න පුළුවන්. ඔයාට මෙතනදී කැමති ඇනිමේෂන් එකක් මේකට යූස් කිරීමේ හැකියාව තියෙනවා. මෙන්න මේ විදිහට ඒකත් ඔයාලට පුළුවන් ඩියුරේෂන් වෙනස් කරන්න මෙන්න මේ විදිහට මේවා කරලා. හරි. ඉතින් ඔන්න ඔය දේවල් ටික තමයි ප්‍රධාන වශයෙන් මෙතන අපිට කතා කරන්න තියෙන්නේ. ඒ වගේම තවත් මෙතන පොඩි ටූල්ස් ටිකක් තියෙනවා. ඒව නම් එච්චර අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාලට පුළුවන් නිකන් ඉන්න වෙලාවක ඒවා try කරලා බලන්න. ඊළඟට තියෙනවා ෆිල්ටර්ස් කියන එක. මෙතන ඔයාලට කැමති ෆිල්ටර් එකක් ඉෆෙක්ට් එකක් වගේ දෙයක් යූස් කරන්න පුළුවන් ඔයාගේ වීඩියෝ එකට. මේ විදිහට මෙතන තියෙනවා ෆිල්ටර්ස් සාමාන්‍යයෙන් ටිකක් තියෙනවා. ඔයාලට යූස් කරන්න පුළුවන් ෆිල්ටර්ස් හොඳ ඒවාත් තියෙනවා. ඔයාලට පුළුවන් කැමති නම් මේක පොඩ්ඩක් යූස් කරලා බලන්න නිකන් ඉන්න වෙලාවට. මෙතනදී වීඩියෝ ගොඩක් තික් වෙනවා. මම මේකෙන් ගැන කතා කරන්න ගියොත් ඒ වගේම ඇඩ්ජස්ට් කියන එකට ගියොත් ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් මේකේ තියෙන එක දේවල් සෙටින්ග්ස් වගේ දේවල්. හරි. ඊළඟට තියෙනවා රීකට් කියලා එකක් තියෙනවා. මෙතනින් ඔයාලට පුළුවන් මේ වීඩියෝ එකේ ඩියුරේෂන් එක ඔයාලට අවශ්‍ය තැනට එනකම් මෙන්න මේ විදිහට අඩු කරගන්න. මේ විදිහට ඩ්‍රැග් කරාම ඔයාලට පේනවා මේ විදිහට අඩු වෙනවා. එවම කට් කියලා එකක් තියෙනවා. කට් කියන එකෙන් ඔයාලට පුළුවන් වීඩියෝ එකේ මුල සහ අග ඔයාලට අවශ්‍ය තරමට කට් කරගන්න. ස්ප්ලිට් කියන එකෙන් ඔයාලට අපි හිතමු මට මෙන්න මෙතන මැදින් පොඩි කට් එකක් දාගන්න ඕනේ කියලා. එතකොට මට පුළුවන් මේ විදිහට මෙතනින් අවශ්‍ය තැන කට් කරගන්න. ඒ වගේම ඔයාලට මේ ස්ප්ලිට් කියන එක අතෙන්ට යන්න ඕනෙත් නැහැ. මෙතන මේ තියෙන ස්ප්ලිට් කියන එක ක්ලික් කරගමුණොත් මෙන්න මේ විදිහට ඔයාලට අවශ්‍ය පරිදි මේවා කපා ගැනීමේ හැකියාව තියෙනවා. ඩිලීට් කියන එකෙන් ඩිලීට් කරගන්න පුළුවන්. බෑග්ග්‍රවුන්ඩ් කියන එකෙන් ඔයාලට පුළුවන් මේ බෑග්ග්‍රවුන්ඩ් එක අවශ්‍ය නම් බ්ලර් කරන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඔයාලට පේනවා. මෙතන යටින් පොඩි බෑග්ග්‍රවුන්ඩ් එකක් ඇවිල්ලා තියෙනවා. අපේ වීඩියෝ එකට යටි පොඩි ෆ්‍රේම් එකක් වගේ තමයි මේක ඇඩ් වෙලා තියෙන්නේ. මේක ඔයාලට පුළුවන් ඊට ග්‍රේඩියන්ට් මෙන්න මේ විදිහට ගොඩක් පැටර්න්ස් වගේ දේවල් මේකේ යූස් කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේම ස්පීඩ් එක වෙනස් කරන්න පුළුවන්. මේ ස්පීඩ් කියන එකෙන් ක්‍රොප් කරන්න පුළුවන්. ක්‍රොප් කියන එක යූස් කරලා වොලියුම් එක චේන්ජ් කරගන්න පුළුවන්. අදාළ ක්ලිප් එකකින් ක්ලිප් එකට කොයි විදිහට මේ විදිහට එන්න ඕන කියලා. රිවර්ස් කියලා එකක් තියෙනවා. ඊළඟට ඩුප්ලිකේට් කරන්න පුළුවන්. මෙතන තියෙන ලේයර්ස් රොටේට් කරන්න පුළුවන්. ෆ්ලිප් කරන්න වගේම ෆ්‍රීස් කිරීමේ හැකියාවක් තියෙනවා. මෙතන මේ තියෙන එක ලේයර්ස්. ඉතින් ඔන්න ඔය ටික තමයි ප්‍රධාන වශයෙන් මේකේ ටූල්ස් විදිහට අපිට කතා කරන්න තියෙන්නේ. ඉතින් මෙතනදී මම හැම ටූල් එකකම ගොඩක් එක්ස්ප්ලනේෂන් කරේ නැහැ. මොකද මේ වීඩියෝ එක ගොඩක්ම දික් වෙන නිසා මෙතනදී මම ප්‍රධාන වශයෙන් අවශ්‍ය වෙන ටූල්ස් ටික ගැන තමයි මෙතනදී කතා කරේ විශේෂයෙන්ම. ඉතින් ඔයාලට පුළුවන් නිකන් ඉන්න වෙලාවට මේව පොඩ්ඩක් try කරලා බලන්න. ඒ වගේම මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා ඔයාලට comment section එකෙන් comment එකක් දාන්න පුළුවන්. එහෙම නැත්නම් අපේ groups වලට join වෙලා ඒ වලට පොඩි message එකක් දාන්න. මම ඔයාලට ඒවක් ගැන කියලා දෙන්නම්. තේරෙන්නේ දෙයක් තියෙනවා. තව එක දෙයක් මෙන්න මෙතන මේ තියෙන මේ plus mark එක. ඒක click කරලා ඔයාලට ඕන නම් blank window එකක් හරි තවත් වීඩියෝ වගේ මොකක් හරි footage එකක් වගේ තියෙනම් මෙතනට import කරගැනීමේ හැකියාව තියෙන මේ ගැන. ඒ වගේම redo window මේ විදිහට buttons දෙකක් තියෙන මේ වලනොත් ඔයාලට පුළුවන් අවශ්‍ය විදිහට වගේ project එක use කරන්න. හරි. ඉතින් අවසාන වශයෙන් බලමු මේක export කරගන්නේ කොහොමද කියලා. ඉතින් මේක export කරන්න නම් ඔයාලට මෙතන උඩ තියෙනවා save කියලා එකක්. මේක click කරන්න එකපාරක්. save කියන එක click කරාම මෙතන frame rate එක අහනවා. මෙතනින් කැමති frame rate එක ලබා දෙන්න පුළුවන් 24යි 30යි මේ විදිහට තියෙන. ඊළඟ resolution එක ලබා දෙන්න පුළුවන්. මෙතන තියෙන resolution එකට වඩා අඩු resolution එකක් ලබා දෙන්න ඕන නම් මේ plus mark එක click කරලා මෙතනදී කැමති resolution එකක් ලබා දීමේ හැකියාව තියෙනවා. ඒ වගේම සමහර වෙලාවට ඔයාලට මෙතන පැත්තෙන් InShot කියලා watermark එකක් මේ දකින්න ලැබෙයි. ඉතින් මට මෙන්න මේකේ නම් watermark එකක් ඇත්තටම මේ දකින්න ලැබෙන්නේ නැහැ. මෙතන තියෙන watermark එක. එහෙනම් watermark එකක් තියෙනොත් එතන කොනේ තියෙන පොඩි ඊතල කතිරයක්. ඒ කතිරේ ක්ලික් කරාම ඔයාලට ඇඩ් එකක් බලන්නේ කියලා මොකක් හරි එකක් එවි. එහෙම ඔයාලට පුළුවන් ඒ watermark එක අයින් කරගන්න. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අද දවසේ අපේ වීඩියෝ එක අවසන් වෙන්නේ. ඉතින් මම හිතනවා අනිත් වීඩියෝ වගේම ගොඩක් වැදගත් වීඩියෝ එකක් වෙන්න ඇති කියලා මේක ඔයාලට. ඉතින් මේ වීඩියෝ එක හොදනම් අනිවාර්යයෙන්ම වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඒ වගේම ඔයාගේ යාළුවන්ටත් බලන්න වීඩියෝ එක ෂෙයා කරන්න. ඉතින් ඔයාලට මේ තේරෙන දෙයක් තියෙනවා ඔයාලට පුළුවන් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. එහෙම නැත්නම් අපේ Telegram group එකට හරි Discord server එකට හරි join වෙලා ඒකට ඔයාලට පුළුවන් message එකක් දාන්න. ඒ වගේම මේ විදිහේ වීඩියෝස් දිගටම බලන්න කැමති කෙනෙක් නම් අනිවාර්යයෙන්ම අපේ channel එක subscribe කරන්න. ඒ වගේම notification bell icon එක click කරොත් තමයි වීඩියෝ එකක් දාපු සෙනෙට ඔයාලා ගාවම notifications ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් ඉතින් මේ විදිහේ තවත් අලුත් වීඩියෝ එකකින් ළඟදීම හමු වෙමු.